ඔන x7a ස්මාර්ට්ෆෝන් එකත් එක්ක බලද්දී නවතම කන්ඩිෂන් සහිතව අලුත් පිම්මක් පැනපු ඩිවයිස් එකක් විදිහට වාට මෙන්න මේ ඔන x7b ස්මාර්ට්ෆෝන් එක වාට රෙකමෙන්ඩ් කරගන්න පුළුවන්කම තියෙනවා ස්මාර්ට්ෆෝන් දෙකත් එක්ක සංසන්දනය කරද්දී. වැඩිම ස්පෙක් සහිතව හොඳ පර්ෆෝමන්ස් සහිතව ඒ වගේම තමයි මුලින්ම කතා කරමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්නවා කොහොමද කියන එක පිළිබඳව. ඉතින් වාට මෙන්න මේ SK මොබයිල් මෙයාලට කතා කරලා වාට මේ ඩිවයිස් එක කම්පැනි වොරන්ටි සහිතව සහ ඉතින් වාට TRC SL approval සමගින්ම වාට මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න පුළුවන්කම තියෙනවා සහ එක්ස්චේන්ජ් කිරීමේ පහසුකමද ඇතිව. ඉතින් අනිවාර්යයෙන්ම මෙන්න මේ පහළ දැනුවත් කරන විස්තර කියවලා ඉතින් වාට වැඩිදුර විස්තර ගන්න පුළුවන්කම තියෙනවා. ස්මාර්ට්ෆෝන් එකේ ප්‍රධාන දේවල් අපි කෙටියෙන්ම කතා කරමු වාට හරියටම තේරෙන විදියට. මුලින්ම කතා කරමු ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිසයින් එක. ඉතින් ඩිසයින් එක පැත්තට යද්දී වාට බලා ගන්න හම්බ වෙන්නේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ලස්සන කැමරා ඩිසයින් එක. ඉතින් ට්‍රිපල් කැමරා සෙටප් එකක් සහිතව බලා ගන්න පුළුවන්කම තියෙනවා බම් දෙකකින්. ඉතින් වාට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක දකිද්දී අපිට සාමාන්‍ය Huawei P50 එක P50 Pro වගේ ඩිසයින් අනිවාර්යයෙන්ම මතක් වෙන්න ඕනේ. එහා සාපේක්ෂව වාට ලස්සන කැමරා ඩිසයින් එකක් සමගම බම්ප් එකක් සහිතව තමයි ඉතින් වාට ස්මාර්ට්ෆෝන් එකේ කැමරා සෙටප් එක බලා ගන්න හම්බ වෙන්නේ. සහ ඩිසයින් එකට හම්බ වෙන්නේ මැට් එකක් වගේ හුරු ඩිසයින් එකක් විදිහට තමයි ඉතින් වාට ස්මාර්ට්ෆෝන් එකේ බෑක් ඩිසයින් එක අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ප්‍රීමියම් ලුක් එකක් සහිතව ඩිසයින් එකක් කිව්වොත් හරි කියන්න පුළුවන්කම තියෙන විදිහට තමයි වාට ස්මාර්ට්ෆෝන් එකේ ලස්සන බෑක් සෙටප් එක බලා ගන්න හම්බ වෙන්නේ. සහ ෆ්ලෑෂ් ලයිට් එක සාමාන්‍ය විදිහට ඩිවයිස් එකේ බර සාමාන්‍ය වාට මේ ඩිවයිස් එකේ බර ගැන සඳහන් කරද්දී ග්‍රෑම් 200ක වගේ යුක්ත බරක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. බිල්ඩ් අප් එක වාට හම්බ වෙන්නේ කෙලින්ම ප්ලාස්ටික් මැටීරියල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ ග්ලාස් ෆ්‍රන්ට් එකක් සහිතව. එතකොට ෆ්‍රේම් තික්නස් අගේ මිලිමීටර්ස් 8.2ක වගේ එන ෆ්‍රේම් තික්නස් අගයක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. ඩිවයිස් එකේ SIM එක ඉතින් වාට SD කාඩ් එකක් සහිතව SIM එකක් භාවිතා කරන්න පුළුවන්. SD කාඩ් එක 1TB දක්වා එක්ස්ටෙන්ඩ් කරගන්න පුළුවන්කමද පහසුකම ඇතිව. එහෙම නැත්නම් SIM දෙකක් සහිතව භාවිතා කරන්න පුළුවන්කමද තියෙන විදිහට ඩිවයිස් එකේ ස්පීකර්ස් ඉතින් වාට හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට ස්ටීරියෝ සවුන්ඩ් එක්ස්පීරියන්ස් පහසුකම ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. සහ හොඳ සවුන්ඩ් ක්වොලිටි එකකින් යුක්තව ඩිවයිස් එකට IP රේටින් එකක්ද සපෝට් කරනවා කියලා ඉතින් අපිට ඔඩවල සඳහන් කරනවා. ඉතින් බොහෝ දුරට මේවා තිබ්බ පළියට වාට වතුර වගේ දාලා ඉතින් අපිට එක්ස්පීරියන්ස් ගන්න පුළුවන්කමක් හම්බ වෙන්නේ නැහැ. මොකද මේ වගේ දේවල් වලට අපිට වොරන්ටි වගේ දේවල්ද ක්ලේම් කරගන්න පුළුවන්කමක් හැකියාවක් හම්බ වෙන්නේද නැහැ. ඒ වගේම තමයි උඩ සයිඩ් එකේ වාට ප්‍රොවයිඩර් සෙන්ස් එකක්ද ස්මාර්ට්ෆෝන් එකෙන් බලා ගන්න හම්බ වෙනවා අලුත්ම විදිහට. ඩිවයිස් එකේ ඩිස්ප්ලේ එක පැත්තෙන් කතා කරමු. වාට බලා ගන්න හම්බ වෙන්නේ ගොඩක් දෙනෙක් ආස කරන විදිහට ඩිවයිස් එකට හම්බ වෙන්නේ පංචවල කටවුට් එකක් සහිත වෙන සෙල්ෆි නෝන්ජ් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. ඉතින් ඔයාට full HD plus support කරන අඟල් 6.8 inches TFT LCD panel එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. refresh rate එක ඉතින් ඔයාට 90 Hz වලින් support කරන screen refresh rate එකකින්ද සමාන්විතව display colors වාට 16.7 million වලින් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සාපේක්ෂව වාට හොඳ තත්ත්වයේ කන්ඩිෂන් ගන්න පුළුවන්කම තියෙන ස්මූත් භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට display එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. සහ Honor x7a ස්මාර්ට්ෆෝන් එකත් එක්ක බලද්දී ලොකු ඩිස්ප්ලේ ක්වොලිටි එකක් මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් අපිට සාමාන්‍ය x7a ස්මාර්ට්ෆෝන් එකත් එක්ක සංසන්දනය කරද්දී එතකොට මේ ඩිවයිස් එකට ලැබෙන්නේ වාට nits 850ක වගේ එන brightness level එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. හොඳ brightness quality එකක් විදිහට වාට ලැබෙනවා කියලා හිතන්න පුළුවන්කම තියෙනවා. සාමාන්‍ය එතකොට pixel resolution පැත්තෙන් වාට 1080p support කරනවා. ඉතින් මේ 1080ට 2412 කියන pixel range එකෙන් සමන්විතව එන 187ක වගේ එන screen board ratio එකකින් සමන්විතව 389ක වගේ එන pixel density එක PPI density එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් වාට හොඳ තත්ත්වයේ condition සහිතව display එකෙන් experience ගන්න පුළුවන්කම තියෙන විදිහට තමයි ඉතින් වාට මේ display එකෙන් බලා ගන්න හම්බ වෙන්නේ. සහ RAM එක සහ ROM එක ඉතින් වාට මේ device එක 8GB සහ 256 වලින් වාට මෙයාලට කතා කරොත් ගන්න පුළුවන්කම තියෙනවා. අනිවාර්යෙන් SK mobile වලට කතා කරලා වාට මේ device එක මිලදී ගන්න පුළුවන් 8GB සහ 256 වලින් වාට TRC SL approve එක සමගින්ම. එතකොට RAM එක ROM එක අපිට ඔක්කොම හම්බ වෙනවා. 6GB RAM එකක්ද ලැබෙනවා, 8GB RAM එකක්ද මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන අතර 128GB සහ 256 වලින් වාට මිලදී ගන්න පුළුවන්. ඔනලා සඳහන් කරන විදිහට අපිට device එකට 12GB RAM එකක්ද include කරලා තියෙනවා කියලා ඉතින් අපිට සඳහන් කරලා තියෙනවා. මේවත් එක්ක ඔයාලට virtual RAM එක හම්බ වෙනවා 8GB දක්වා extend කරගන්න පහසුකම ලැබෙන අතර OS එක platform එක පැත්තෙන් ඔයාලට Android 13 base support කරන Magic OS 7.2 version එක. ඉතින් අනිවාර්යෙන්ම ඔයා වීඩියෝ බලද්දී software patches change වීමකින් සහිතව ඒ වගේම තමයි මේ channel එකට subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම channel එක subscribe කරන්න. chipset එක Honor x7 එකත් එක්ක බලද්දී මේ chipset එක ඔයාලට powerful කියලා හිතන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට Qualcomm Snapdragon 684G 6 nanometer වලින් support කරන processor එක තමයි මේ smartphone එකට ලැබෙන්නේ.
Helio G37 MediaTek Helio G37 කියන processor එක තමයි X7 එකට ලැබෙන්නේ. එතකොට මේකට ගොඩක්ම fast අගයක් හම්බ වෙනවා B smartphone එකට. එහෙම නැත්නම් මේ device එකට. ඒ වගේම තමයි octa-core processor එකක් smartphone එකට ලැබෙන අතර clock speed එක වාට MHz 2400 වගේ speed එකකින්ද සමන්විතව Adreno 610 කියන graphic version එක තමයි smartphone එකට ලැබෙන්නේ. ඉතින් වාට සාපේක්ෂව හොඳ තත්ත්වයේ condition සහිතව smooth භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට තමයි display එක පැත්තෙන් වාට device එකට අන්තර්ගත වෙන්නේ. multitasking භාවිතා කරන්න app භාවිතා කරද්දී වාට හොඳ lag නොවි භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට මේ device එකේ condition පැත්තෙන් වාට recommended කරගන්න පුළුවන්කම තියෙනවා. එතකොට මේ device එකත් එක්ක එන chipset එකේ device කීපයක් සඳහන් කරොත් වාට Samsung Galaxy A05s එකට මේ chipset එක ලැබෙනවා. Oppo A96 එකට, එතකොට Xiaomi Redmi 10C වගේ smartphone වලට වගේ device එකට අන්තර්ගත වෙනවා. Xiaomi Redmi Note 11 වගේ smartphone වලටත් මේ chipset එක ලැබෙනවා. Vivo Y36 සහ Huawei Nova Y91 කියන ස්මාර්ට්ෆෝන් වලටද මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනම chipset එක ලැබෙනවා. ඔයාට ඒ හා විදිහටම performance එකක් මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම තමයි හොඳ battery capacity එකකින්ද සමාන්විතව හොඳ battery charging speed එකකින්ද ඔයාට මේ device එක condition පැත්තෙන් ඔයාට ලැබෙනවා. battery පැත්තෙන් ඔයාට හොඳ අගනා battery අද ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. මේ single core සහ multi core එකක ඔයාට සාමාන්‍ය අගයක් බලා ගන්න හම්බ වෙන විදිහට අපිට ඔක්කොම බලද්දී Antutu benchmark score එක පැත්තෙන් වාට ලක්ෂ 3කට වඩා අධික score එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. ඉතින් වාට හොඳ තත්ත්වයේ condition සහිතව භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා. සාමාන්‍ය භාවිතේ වාට smoothම condition සහිතව spec සහිතව ස්මාර්ට්ෆෝන් එක වාට භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට camera setup එක ඉතින් වාට triple camera setup එකක් ස්මාර්ට්ෆෝන් එක ලැබෙන අතර ඉතින් වාට ප්‍රධාන lens එකට megapixel 108ක aperture f1.8 වලින් wide lens එකක් තමයි ඉතින් වාට device එකට ලැබෙන්නේ සහ megapixel 5ක aperture f2.2 ultra wide lens එකක් සහ megapixel 2ක aperture f2.4 depth lens එකකින්ද සමන්විතව ඉතින් වාට හොඳ තත්ත්වයේ camera quality එකක්ද device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. මේවත් එක්ක සාමාන්‍ය features වාට හම්බ වෙනවා මේ device එකට. digital zoom පහසුකම් පැත්තෙන් 8x දක්වා zoom experience එකක් smartphone එකට ලැබෙනවා. auto focus පහසුකම, portrait mode එක, night mode එක, pro mode එක, AI scene detection පහසුකම, continuous shooting mode එක, panorama වගේ features smartphone එකට ලැබෙන අතර touch focus සහ ISO setting වගේ features smartphone එකට ලැබෙනවා. video recording ඔයාට 1080p 30fps දක්වා video quality එකක් smartphone එකට ලැබෙන අතර selfie camera ට හම්බ වෙනවා megapixel 8ක aperture f2.0 wide lens එකක් සහ selfie video පැත්තෙන් ඔයාට 1080p 30fps දක්වා video quality එකක් ඔයාට selfie camera වෙන්න ගන්න පුළුවන්කම තියෙනවා. ස්මාර්ට්ෆෝන් එකේ sensor ඉතින් ඔයාට side mounted fingerprint scan එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා ඉතින් ඔයාට මෙන්න මේ 15 බායික දැනුවත් කරන විස්තරය කියව ගත්තා නම් ඔයාට මේ device එක company warranty සහිත ස්මාර්ට්ෆෝන් එක මිලදී ගැනීමේ පහසුකමද ඇතිව සහ accelerometer එක හම්බ වෙනවා virtual proximity වගේ sensors වලින්ද යුක්තව. device එකේ battery capacity ඔයාට හොඳ තත්ත්වයේ max battery capacity එකක් විදිහට milliampere 6000 ක battery capacity එකක් තමයි මේ device එකට ලැබෙන්නේ. ඒතකොට charging speed එක 35 watt fast charging තමයි device එකට ලැබෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න, වීඩියෝ හොඳ නැහැ අනිවාර්යයෙන්ම subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් එක වාට මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. අනිවාර්යයෙන්ම 15 බායික දැනුවත් කරන විස්තර කියව ගත්තා නම්. ඉතින් මගේ යාළුවෝ මේ වගේම තවත් සුපිරිම ෆෝන් රිවිව් එකක් එනවා. ඉතින් ඔක්කොම බුස්සන්න හැදේ තියෙයි පරිස්සමෙන්ම.